සුලං කිරිල්ල එකේ කැරක්ටර් එක. ඒක ඉන්ටර්නැෂනල්, මොකද අපේ රටේ ඉන්නේ කිහිප දෙනයි ඇක්ටර්ස් ඇක්ට්‍රසස් වලින් ඉන්ටර්නැෂනල් අවෝඩ් එකක් ලංකාවට ගෙනාපු අය. ඔයා එක්කෙනෙක්. එතකොට සුලං කිරිල්ලි වගේ ෆිල්ම් එකක කැරක්ටර් එකක් හරි අමාරු කැරක්ටර් එකක්. එතකොට ඒ වගේ අමාරු කැරක්ටර් එකකට අක්කා ප්‍රෙපෙයාර් වෙන්නේ කොහොමද? සුලං කිරිල්ලි, that was like based on a true story. එතකොට මට ඉනෝක අක්කෙන් මට කරේම අර same like Jayantha අයියා. She was taking me to the place where that has happened. A girl හිටපු තැන, ඒ ගර්ල් බෝඩ් වෙලා හිටපු තැන, ඒ ගර්ල් ටොයිලට් ගිය තැන, ඒ ගර්ල් නාපු තැන, මේ ඔක්කොම පෙන්නුවා. So එතකොට අර වෙළඳ කලාපේ ගෑනු ළමයෙක්, එයාගේ බොයිෆ්‍රෙන්ඩ් මැරි කරපු කෙනෙක්, එයාගෙන් ළමයෙක් ඇවිල්ලා. ඇත්ත කතාවේ මේ ළමයා හම්බෙලා එයා ටොයිලට් එකේ වලට දානවා. බට් ඉනෝක අක්කිට ඕන වෙනවා. ඒ කියන්නේ මේකෙන් වෙන පණිවිඩයක් දෙන්න.